පිළිගන්නවා අදත් ICT පැල් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමෝම. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද හරියටම Facebook page එකක් හදාගන්නේ කියන එක ගැන. ඉතින් මම ඔයාලට මුල් කාලේ කිව්වා මම affiliate marketing කරන්න ඔයාලට කියලා දෙනවා කියලා. ඉතින් ඒ affiliate marketing කරන්න සුදුසු විදිහට තමයි මම FB page එක හදන විදිහ ඔයාලට කියලා දෙන්නේ. ඒ කියන්නේ අද page එක හදන විදිහ අද කියලා දෙනවා. ඊට පස්සේ මම ඔයාලට affiliate marketing කරන්න ඕන ඉතුරු දේවල් ටික කියලා දෙනවා ඉදිරි වීඩියෝස් වලදී. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. යට තියෙන bell icon එකත් all කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි. ඉතින් මම දැන් කියලා දෙන්නම් කොහොමද හරියටම Facebook page එකක් හදාගන්නේ කියන එක ගැන. ඉතින් මම ඔයාලට ඉදිරියේදී Facebook එක හරහා මුදල් හොයන විදිය කියලා දෙනවා. ඒ කියන්නේ affiliate marketing හරහා ඒ වගේම ඔයා ළඟ තියෙන product එකක් මොකක් හරි Facebook shop එකක් කරා විකුණන්නේ කොහොමද කියන එක shop එකක් හදාගන්න විදියත් කියලා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. හරි. ඉතින් මුලින්ම ඔයා කරන්න ඕන ඔයාගේ profile එකට යන්න. ඊට පස්සේ මේ පැත්තෙන් ඔයාලට පේනවා ඇති මේ notification bar එකේ මෙතන pages කියලා තියෙනවා. ඉතින් එතෙන්ට ගියාම ඔයාට මෙතන තියෙනවා බලා ගන්න පුළුවන් create a new page කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක ක්ලික් කරන්න. ඊට පස්සේ මුලින්ම ඔයා මෙතෙන්ට දෙන්න ඕනේ ඔයා හදන page එකේ නම මොකක්ද කියලා. හරි මම මේ විදිහට නම දෙනවා. better recommend for you කියන නම තමයි දෙන්නේ. ඊළඟට දෙවෙනියට ඔයාට තියෙන්නේ කැටගරි එක තෝරන්න. ඒ කියන්නේ ඔයා මෙතන මොනවද කරන්න කියන කැටගරි එක තමයි තෝරන්න ඕනේ. හිතන්න ඔයා හරි ගවුම් බිස්නස් එකක් කරනවා කියලා. එතකොට ඔයා කරන්න ඕනේ මෙතනින් ෆ්‍රොක් කියලා ටයිප් කරන්න. එතකොට කැටගරිස් එනවා. ඒ ටික ටික් කරලා ඔයා දාගන්න ඕන. ඉතින් උඩරිම මෙතෙන් කැටගරිස් 3ක් තමයි දාගන්න පුළුවන් වෙන්නේ. හරි මම දැනට මේ වගේ කැටගරිස් දෙකක් දාගන්නවා. ඊළඟට ඔයාලට කරන්න ඕනේ description එකක් දාගන්න එක. ඉතින් description එකක් කියන්නේ ඔයා මේ page එක හරහා මොකක්ද කරන්න කියන එක පොඩි විස්තරයක් මෙතෙන්ද දෙන්න ඕන. මෙතන තියෙනවා වචන 255කට ලිමිට් එකක් තියෙනවා. ඉතින් ඔයා මෙතන හරියටම අදහසක් දෙන්න ඕන ඔයා මොනවද මේ page එක හරහා කරන්න කියන එක ගැන. හරි මම මේ විදිහට description එකකුත් හදාගත්තා. ඊළඟට ඔයාට මෙතන කරන්න තියෙන්නේ create page කියන එක ක්ලික් කරන්න. හරි ඊළඟට ඔයාට එනවා profile picture එකක් සහ cover photo එකක් අප්ලෝඩ් කරගන්න ඕන. ඉතින් ඔයා මෙතන කරන්න ඕන මෙන්න මේ plus mark එක උඩ ක්ලික් කරලා ඔයා හදාගෙන තියෙන profile picture එක සහ cover photo එක add කරගන්න එක. හරි මේ විදිහට cover photo එක සහ එකයි profile picture එකයි දෙකම add කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් desktop preview එකක් සහ mobile phone preview එකක් බලා ගන්න පුළුවන්. හරි ඊළඟට මම කරන්නේ මෙතන save දෙන එක. හරි ඒක save කරාට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මුලින්ම අපි මෙතනින් කරමු button එකක් add කරගන්න එක. මෙතනදී ඔයා කරන්න ඕනේ ඔයාගේ සර්විස් එකට අදාළව ඔයා මොකක්ද කස්ටමර්ට ඔයාව සම්බන්ධ කරගන්න පුළුවන් විදිහට දෙන ඔප්ෂන් එක කියන එක. ඉතින් මෙතන add button කියන එක ක්ලික් කරලා මෙතනින් ඔයාට දෙන්න පුළුවන් ඔයා මොකද්ද දෙන්නේ කියන එක
මම මෙතන දෙනවා send message කියන එක. ඊට පස්සේ මෙතනින් message එකක් දෙන අපි online අපි මේ page එකේ හිටියේ නැතත් ඒ වෙලාවට customer කෙනෙක් message එකක් දානවා මුලින්ම එන message එක මේකයි. ඉතින් මේක save දෙන්න. ඊළඟට තමයි මෙතන තව අපිට complete කරගන්න steps 13ක් තියෙනවා. ඉතින් ඒකෙන් අපි බලමු කොහොමද හදාගන්නේ කියන එක. ඉතින් මේ පහළටම ආවම මෙතන තියෙනවා edit page info කියලා. ඉතින් මේක ක්ලික් කරන්න. මෙතෙන් ගියාට පස්සේ ඔයාලට තියෙනවා ඒ step ටික complete කරගන්න. මෙතන තියෙනවා name එක. ඊළඟට username එක හදන විදිය මම කියලා දෙන්නම්. ඒක අපි page එක අලුතෙන්ම හදනකොට අපිට හදාගන්න බෑ. page එකට followersලා 20කට වඩා ඉන්න ඕන. එතකොට තමයි මේ username එක අපිට හදාගන්න පුළුවන්. මම ඒකත් ඔයාලට කියලා දෙන්නම්. මෙතන name එක තියෙනවා. ඊළඟට description එක තියෙනවා. category එක තියෙනවා. ඊළඟට මෙතන contact කියන එක තියෙනවා. මෙතනින් phone number එක ඔයාගේ business එකට අදාළ phone number එක දෙන්න පුළුවන්. ඊළඟට email එක දෙන්න පුළුවන්. මෙතන WhatsApp phone number එකක් දෙන්න පුළුවන්. ඊළඟට මෙතන දෙන්න පුළුවන් website එකක් තියෙනවා නම් ඔයාලගේ business එකට website එකක් තියෙනවා නම් ඒ website එකේ link එක මෙතනට දෙන්න පුළුවන්. ඊළඟට location එක. location එක ඔයා දෙන්න ඕන මෙතන ඔයාගේ address එක තමයි. ඒ කියන්නේ ඔයා කරන business එකට අදාළව ඔයාට ඒ business එක කරන තැනක් තියෙනවා නම් එතන address එක තමයි මෙතන දෙන්න ඕනේ. එතන address එක දෙන්න ඕන. ඊළඟට city එක දෙන්න ඕන. ඊළඟට ඔයාලගේ address එකට අදාළව postal code එක දෙන්න ඕන. ඉතින් postal code එක හොයාගන්නේ ඔයා Google එකට ගිහින් ඔයාගේ අදාළ post office එකේ post office එක අදාළ නම ගහන්න. නම ගහලා postal code කියලා ගහන්න. එතකොට එනවා postal code එක. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතෙන් දාගන්න පුළුවන්. ඊළඟට මෙතන service area එකක් දෙන්න පුළුවන් ඔයාලට. ඔයා මුළු ලංකාවම අදාළව මේ ඔයාගේ business එක කරගෙන යනවා නම් එහෙම දෙන්න පුළුවන්. වෙන රටවල් දෙනවා නම් ඒ ටිකත් මෙතන දෙන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ working hours ගන්න. ඉතින් මම නම් කියන්නේ මෙතන ඔයාලා always open කියලා තියනවා නම් ගොඩක් හොඳයි. මොකද දැන් අපි මම නම් මේක හදන්නේ affiliate marketing කරන්නනේ. එතකොට එක එක රටවල් වලට අපි මේක share කරනවා. එහෙම වුණාම එක එක රටවල් වල එක එක වෙලාවල් තියෙන්නේ. ඉතින් මේ නිසා මෙතන always open කියන එක දෙන්න පුළුවන්. ඊළඟට මෙතන ඔයාලගේ තියෙන මෙතන දෙන්න පුළුවන්. ඔයාලට මොකක් හරි හේතුවක් නිසා ඔයාලා shop එක වහනවා නම් මෙතනින් ඒ ඔප්ෂන් තුනක් තියෙනවා. මේ අදාළ ඔප්ෂන් එකක් දෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා මෙතන COVID-19 පිළිබඳ අප්ඩේට්ස් දාන්න පුළුවන් ඔයාලට මොනවා හරි දෙනවා නම්. ඊළඟ ස්ටෙප් එකේදී පුළුවන් ඔයාලට මොනවා හරි rules තියෙනවා නම් ඒවා, එතකොට product ගැන තියෙනවා නම් ඒ දේවල්, ඊළඟට additional information ඔයාලට ඕන දෙයක් මෙතන දාන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා price range එක දෙන්න ඕන. මෙතන moderator කියන එකට දෙන්න. මොකද අපි මේකේ අපිට ඕන එක හදලා දෙන්න ඕන. ඊළඟට මෙතන තව ඔයාලට account තියෙනවා නම් Instagram account එහෙම තියෙනවා නම් ඒව add කරගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි ඔයා fill කරගන්න ඕනේ. හරි. ඒ ටික අපි fill කරගන්නවා. ඊට පස්සේ fill කරගත්තට පස්සේ මෙතන steps ටික complete වෙනවා. මම දැන් ඔයාලට එකින් එක ඔක්කොම කියලා දෙන්නයි. කියන්නේ මම කරන්න ගියොත් වෙලා යන නිසා ඔයාලට දැන් මම කියලා දුන්න විදිහට ඔයාලා ඒ ටික complete කරගෙන යන්න. ඊළඟට ඔයාලට post එකක් හදලා share කරන්න සහ ඒ post හරහා මුදල් උපයාගන්නේ කොහොමද කියන එක. ඊළඟට මම ඔයාලට username එකක් හදාගන්න විදිය කියලා දෙන්නම්. ඊළඟ වීඩියෝ එකේදී. ඉතින් මේ විදිහට ඔයා page එක හදලා තියාගන්න. ඊළඟට ඔයාලට මෙතනින් ඔයාට
හරි ඔයා ලංකාවේ බිස්නස් එකක් කරනවා නම් එහෙම ඔයාට ඔයාගේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ ඉන්න අයට ඉන්වයිට් කරන්න පුළුවන් මෙතනින්. ඊළඟට මම ඊළඟ වීඩියෝ එකේදී යූසර් නේම් එකක් හදාගන්න විදිය සහ ඇෆිලියේට් මාකටිං වලට අදාළව රිවිව්ස් දාපු පෝස්ට් හදලා මේක තුල අප්ලෝඩ් කරගන්න කොහොමද කියන එක ගැන කියලා දෙන්න. ඉතින් මේ විදිහට තමයි හරියට Facebook page එකක් හදාගන්නේ. ඉතින් Facebook එකේ shop එකක් හදාගන්න විදිය ගැනත් කියලා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකත් ඉක්මනට මම මේ වීඩියෝ එකත් අරන් එන්න. ඒ වීඩියෝ එකත් මම ඉක්මනටම අරගෙන එන්නම්. ඉතින් අදට වීඩියෝ එක ඉවර කරන්න යන්න කලින් ආයෙත් මතක් කරන්න මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලට බලා ගන්න පුළුවන්. ICT PAL Facebook ICT PAL YouTube channel එක subscribe කරලා තියාගන්න. පහළ තියෙන bell icon එකත් all කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් මම upload කරපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. මොනවා හරි මේ දේවල් සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ ICT PAL Facebook page එකට ඇවිල්ලා message එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝ එක යටින් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්න හැම ප්‍රශ්නකටම උත්තර දෙනවා. ඉතින් අදට ගිහින් එන්න. ඉක්මනටම අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න. හැමෝටම සුබ දවසක්.